ඓතිහාසික චාරිකාවේ අපි මීළඟට තෝරා ගත්තේ මයුරාගිරි වාහන විහාරේ අපි ලෝකවාසී සිය දෙනාටම අපි ආරාධනා කරනවා මයුරාගිරි විහාරස්ථානට ඇවිල්ලා බලලා ඉතිහාසෙ මොනවද තියෙන්නේ කියලා එන අපි බලමු මොනවද තියෙන්නේ කියලා එන යක් අපි අද දවසේ ඔබ මේ හඳුනාගන්නේ මුද්‍රවාන මයුරාගිරි වාහන විහාරස්ථානය එවත් නැත්නම් ශ්‍රී සරණං කර පිරිවෙන හම්බන්තොට දිස්ත්‍රික්කයේ ओकेवेल प्रादेशीय लेखा मुकुटासे मुद्रवान ग्राम सेवा वसमे पीठ में सुंदर पूजनी स्थाने और देशीय पनाहक तरांग इतिहास अक्तियन पूजनी स्थाने इद्दास हत्सिय पनाह वागे काले तमाई में विहारस्थाने आरंभलाती है ये आरंभ चवस्ताय में विहारस्थाने ते नमदालती है मयूरगिरी वाहन विहारे केला मे हर अपूर्व जनप्रवादी अक्तियन मे संबंध मे गमी नम मुदरवान मुनरट अपे गमियो मुदरा की रचियन इतोट मुदर वाहन की वचने तमाय मुदर वाहन की वेटुन मे मुदरगे नेत मुनरगे वाहन काट हिमी कंत खतरगम दिव्य अंटाय मिन मे विलमेद तीन गल पर्वतीय मुदुन खतरगम दिव्य फेमिनियाय मयूर वाहन की अपे गमी अंगत्र विश्वास तीयन ये निशा तमाय मे विहारस्थान मयूर गिरी की नम वेटुणि मयूरगिरी वाहन की नम वेटुणि इवगेम दिव्यांग स्थाने मुनरा नवत्तला इतुमा मे उन्हांसे मे विहारस्थाने स्थाने सपेमिनी भवत् संधाम विनो जनप्रवादी मे गलौडतीन वा पेरणि देवालय ये देवालय खतरगम दिव्यनु संबंध सत्र महादेवालय इवगेम ये जनप्रवादे मेतिरी कोटस तमाई मुनरा इतनी नवत्तल गियार पासी ऊ खापुवेल ओके मे गम्मान टिहापति गम्माने ओके विल गम्माने प्रादेशीय लेखम कार्यालय पीटर तीन ओके विल इतोट ऊ कैविल ओके विल कीलतम जनप्रवादी इवगे मे दिव्यांगे वस्तु तेमपत कल दिव्य स्थानी वस्तुमूल वतुमूल कीलदन संधाम विनो इवगे मे दिव्यांग संबंध समहलवट वलगंब रज्जुर्वांग संबंध मीटिकापत्ति तीन मुर खंद इवन उत्तुबलियम संधा पावच खंद मुर पुला पावच खंद मुरखंद कील वर्तमान संधाम मुरखंद गुड अभी गम्मा प्रदेश मुरखंद गुड इवगे ऐतिहासिक वटपिटावा मे विहारस्थाने वटेट निर्माण तीन इवगे मे आसन्नीमती प्रधान विहारस्थान मूलगिरी मूलगिरी गल इवगे सीलोती पर्वत रज महाविहारे कुंदगल बेनगल कसागल नईगल बिशोगल ओवागिरी मेक मयूरगिरी आदि विद्य वटेट गल पर्वत राशिय निर्माण वेच विहारस्थान राशिय मे वटेट तीयन इतनी तमाइ मे प्रदेश गिरीपादनऊ की गिरीपाद दनऊ इवन गल पर्वत समूह की युक्त गल पर्वत साहित्य प्रदेश तमाइ गिरीपादनऊ गिरीपाद दनऊ की संधाकल तीयन इवे ऐतिहासिक वटपिटा वक्तियन मे पुराण विहारस्थान इवगे मे पुराण गम्मान पिलिबंद तब स्वल्प विस्तरात्मको मे विहारस्थान बेंदुरु इवगे मिदास हत्स्य पनह पनस्क वगे खाले मे विहारस्थान आरंभवनी अदमीतीन आकार मे दनटतीन चैत्य विहार आदि कोट स्थान मिपिटिंग मुड़बीम खड़क दनट ये स्थान इसम वस्वसल तीन हम दुन हे नम यहां वस्वसल पुंच कुटियाकिन पुंच विहार कुत्थागिन ये स्थान अवरदू विशिपहत्या कीट तेरिखाल अभी हरियटम वार्ता ने जीवत्लातीनो वेडेन्द्र तीनो इट पश्चे दनट विहारे तीनो टिहापेत्ते विहार कुर्टुकी हदुन्नानी पेरणि विहारे बीलती नीस्तानी इतोट इहिम सकस्विच पंसल समहरलावट समहरावस्थावल हामद्रन्हांसे नमक नेतुवत् मीस्ताने किटिकाले अप्यवतिलाति बीलतीयेन वा पश्चे दी हामद्रन्हांसे कीप नमक मीस्ताने वस्यसीम कटयुतु इवगेम दायक स्वभावक सहितव पुंचि पंसलक् विदियट मीस्ताने संरक्षणे करगेन इवगेम संवर्धने अट्टसीय अनुगणम वितर मे विहारस्थाने प्रधान उत्पत्ति लबल मे विहारस्थाने प्रव्रज्जा भूमि अट पैविधि भीमट पत्तिल ओके सरणांकर कीला लुकहामदुर्कन हंसे नमक निमित्त स्वामींद्रयानन हंसे नमक मे स्थाने वेड हिटिया उन्हांसे तमाय मे वर्तमान दीनुवेहि आदि कर्तृवर्यानन विदियट अपिट सलकन्न वेन्नी उन्हांसे मे विहारस्थानयट अवश्य करन इडकडंग आदि देवल इवगेम कुंबुरु आदि देवल
එවැගේම ශිෂ්‍ය සංඛ්‍යාවක් එවැගේම වටපිටාව මේ විහාරස්ථානයේට විහාර ගණයට ඇති පන්සල් රාශියක් තියෙනවා මොරකන්දේගොඩ පන්සල එවැගේම සීලතී රජ මහා විහාරය එවැගේම වැයකඳවල පුරාණ විහාරය එවැගේම බෝකන්දෑය පන්තාරාම විහාරය ආදි කොට ඇති විහාරස්ථාන කීපයක් තියෙනවා මේ විහාරස්ථානයත් එක්ක බැඳුණු ඒ විහාරස්ථානයන් සියල්ලේම අධිපතිත්වයේ ධර්මින් එහෙම නැත්නම් ප්‍රධාන ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ විදියට වික්ෂුන් වහන්සේලා රාශියක් නිර්මාණය කළා ශිෂ්‍යවරයන්න් වහන්සේලා රාශියක් නිර්මාණය කළා මේ ප්‍රදේශයට ලොකු සේවාවක් කරන්න පුළුවන් ආකාරයට වටපිටාව නිර්මාණය කළා. උන්වහන්සේ 1967 වර්ෂයේදී අපවත් වෙනවා මීට අවුරුදු 50 ගානකට පෙර ආතුව. ඒක අනතුරුව මේ විහාරස්ථානයේ වැඩ ඉන්නේ ඕබට කන්දේ පඤ්ඤාතිස්ස කියලා හඳුරන වහන්සේ නමක්. සොකී ගුරුදේවයන් වහන්සේ පිළිබඳව තිබිච්ච අචල භක්තියෙන් හින්දා ඕබට කන්දේ පඤ්ඤාතිස්ස ලොකු හඳුරන වහන්සේ තම ගුරුදේවයන් වහන්සේගේ නමින් පිරිවෙනක් ආරම්භ කළා ශ්‍රී සරණංකර පිරිවෙන කියලා. මේ ප්‍රදේශයේ ඒ වෙනුවට තිබුණේ මූලගිරි රාජමහා විහාරයේ පිරිවෙනක්. ඒ වගේම හාල්පන්දිනේ පිරිවෙනක් පමණයි. එතකොට මේ පිරිවෙනක් දැන් 1975 ආරම්භ කළේ අවුරුදු 50කට ආසන්න කාලයක් වෙනවා. ඒ නිසා මේ ස්ථානය ප්‍රදේශයේ භික්ෂුන් වහන්සේටත් ජනතාවටත් වැදගත් ස්ථානයක් බවට පත් වෙන්න පටන් ගත්තා පිරිවෙනක් ආරම්භ කිරීම නිමිති කරගෙන නැත්නම් පුංචි හාමුදුරන් වහන්සේලාට සාමණේරයන් වහන්සේට ඉගෙන ගැනීම සඳහා අවශ්‍ය වටපිටාව නිර්මාණය වීමත් සමග ඒ විතරක් නෙවෙයි ගමේ දරුවන්ට අකුරු කියවන්න බැරි සමහරලාවට අධ්‍යාපනයේ දුර්වල දරුවන්ට පාසල් ගිහිල්ලා හවස පිරිවෙන්ට ඇවිල්ලා ඉගෙන ගැනීම වටපිටාව නිර්මාණය වෙලා තියෙනවා මේ වෙන විටත් එහෙමයි ඒ කාලෙත් එහෙමයි එතකොට ඒ හාමුදුරන් වහන්සේ ඕබරකන්දේ පඤ්ඤාතිස්සලු හාමුදුරන් වහන්සේ 1989 වර්ෂයේ අර ත්‍රස්තවාදී කලබල තියෙන ජීවීපී කලබල තියෙන කාලේ උන්වහන්සේ අපවත් වුණා හදිසි අනතුරක් හින්දා උන්වහන්සේ අපවත් වුණේ. ඉන් අනතුරුව මේ විහාරස්ථානයේ අධිපතිත්වයට පත් වුණේ ඕකේ විල සරණපාල කියලා ලොකු හාමුදුරන් වහන්සේ නමක්. උන්වහන්සේ මීට දවස් 10කට 12කට වගේ ඉස්සෙල්ලා ඒ කියන්නේ මේ මාසේ 6 වෙනිදා ලොයෙන් සමුගත් එහෙම නැත්නම් උන්වහන්සේ අපවත් වුණා. එතකොට උන්වහන්සේගේ කාලය තුලත් යම් යම් ආකාරයක මේ විහාරස්ථානයේ දියුණු පවුණු කිරීම සඳහා විශේෂයෙන්ම වර්තමාන දිනුවේහි ප්‍රමුඛතම පුද්ගලයා බවට පත් වෙන්නේ ඔබට කන්දේ පඤ්ඤාතිස්සලු හාමුදුරන් වහන්සේ. උන්වහන්සේ තමයි මේ විහාරස්ථානයට අවශ්‍ය කරන ශිෂ්‍යයන් වහන්සේලා ගෝල පිරිසක් හදලා මේ ගමත් සමග මහා සම්බන්ධතාවක් ඇති කළා, රටත් සමග මේක සම්බන්ධ කළා, අධ්‍යාපන අමාත්‍යාංශයත් එක්ක පිරිවෙන මේ සම්බන්ධ කළා. ඒ වගේ මේ ජාතික මට්ටමට මේ ආයතනයක් ගන්න අවශ්‍ය කරන මූලික වැඩ කටයුතු ටික සූදානම් කළේ පඤ්ඤාතිස්සලු හාමුදුරන් වහන්සේ. සරණපාල ලොකු හාමුදුරන් වහන්සේ ඒව පවත්වාගෙන අපිත් උන්වහන්සේට අපේ ඒ වගේම වර්තමාන පරිවෙනාධිපති කටවණු උපනන්ද හඳුරන් වහන්සේ අපේ ශිෂ්‍යවරයන් වහන්සේ නමක් උන්වහන්සේත් මමත් මම රුහුණු විශ්වවිද්‍යාලයේ සිංහල අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ අධිකාරවරයෙක් අපි මේ කටයුතු අපි ලොකු හඳුරන් වහන්සේත් සමග එකතු වෙලා ඉතාම මනරම් ස්ථානයක් බවට මේ බෝධි ප්‍රාකාරයේ වෙල මැද වගේ පිහිටලා තියෙන්නේ ඉතාම දර්ශනීයයි සමහරලාවට සමහර අය මේ ස්ථානට ඇවිල්ලා මේ නොයෙක් ආකාරයේ මේ මංගල උත්සව සඳහා අවශ්‍ය කරන වටපිටාව මෙතන ෆොටෝ ගැනීම ආදී දේවල් වලට පවා මේ ස්ථානට එනවා. මෙතන තියෙන මනරම් බව නිසා වටේට වෙල්ලෙලිය, ඒ වගේම එක පැත්තකින් මහා ගලක් මත තියෙන චෛත්‍යයක්, ඒ වගේම බෝධි රජාණන් වහන්සේ දේවාලය, ඒ ආදී කොට ඇති මනරම් පරිසරය දකින්නන්ගේ සිත් ඇදබැඳ ගන්න ආකාරයෙන් තියෙන නිසා මේ වගේ තැනකට බොහෝ අය කැමති ඇවිල්ලා බලලා වැඳලා පුදලා පින් කරගන්න. ඒ විතරක් නෙවෙයි චිත්ත විවේක ඇති කරගෙන තමගේ හදවතට යම් ආකාරයක සැනසීමක් ඇති කරගෙන බෝධි රජාණන් වහන්සේ යට ඇවිල්ලා තමගේ හිතේ සැනසීම ගතේ සැනසීම ඇති කරගෙන යන බොහෝ දෙනෙක් කැමති. ආන්න ඒ සඳහා පොය දවසට, ඒ වගේම ඉරිදා දහම් පාසල් දවස්වලට, ඒ වගේම විශේෂ පින්කම් දවස්වලට මේ ස්ථානය ඉතාම ලස්සනට වර්ණවත් කළා, ආලෝකවත් කළා, ප්‍රදේශයේ ජනතාවගේ හදවත ඇදගන්න ස්වරූපයේ ආකාරයේ ස්ථානයක් බවට පත් කරන්න වර්තමානයේ අපි හාමුදුරන් වහන්සේලා කීප නමත් ඒ වගේම ඒ කාලේ වැඩ හිටපු හාමුදුරන් වහන්සේලාත් ඉතාම උත්සාහයෙන් කටයුතු කළා. ඒ වගේම සතර පෙරේ දායක දායිකාවන් ප්‍රමුඛ කොට ඇති දායක සභාවේ හැම කෙනාමත් එකා වගේ වැඩ කරමින් මේ පන්සල දියුණු කරන්න, මේ පන්සල සංවර්ධනය කරන්න, සුපෝෂණය කරන්න, අභිවර්ධනය කරන්න බොහොම වෙහෙසක් ගන්නවා කියන කාරණාව ඉතාම සතුටින් අපි මතක් කරන්න කැමති ඔබ සම දෙනාටමත් ආරාධනා කරනවා මුල්ගිරිගලාදී ස්ථානවලට වඳින්න පුදන්න යනකොට, වැවුරු කන්නල වගේ තැන්වලට යනකොට, දෙහෙර හේන වගේ තැන්වලට යනකොට මේ විහාරස්ථාන පහු කරගෙන යන්න මෙහාට ඇවිල්ලා වැඳලා පුදලා මේ විහාරස්ථාන තියෙන මනරම් බව දැර්ශනය කළා, දැකලා එය වින්දනය කළා, පිනක් දහමක් කරගෙන යන්න ලෙස ඉතාම බැතිබරව ඔබ සෑම දෙනාටම ආරාධනා කරනවා. ඒ වගේම අපේ ලක්බිම YouTube නාලිකාව තමයි මේ කටයුත්ත සංවිධානය කරන්නේ. ඔවුන්ගේ නාලිකාවේ කටයුතු ඉතාම සාර්ථකව රටේ ලෝකයේ ව්‍යාප්ත වෙලා මිනිසුන්ගේ එදිනෙදා අවශ්‍යතාවන් සඳහා භාවිත කරන ජනමාධ්‍යයක් විදිහට මේ YouTube නාලිකාව අපේ ලග්බිම පත්වේවා කියන ආශිර්වාදාත්මක ප්‍රකාශයත් සමග ඔවුන්ටත් ස්තුති කරමින් මේ අවස්ථාවමට ලබා දීම සම්බන්ධයෙන් ඒ මහත්මයාටත් ස්තුති කරමින් ඔබ සෑම දෙනාටමත් අපි නැවතත් ආරාධනා කරනවා මේ විහාරස්ථානයේ බැඳ පුදාගෙන පින් ලබාගෙන මෙලෝ පරලෝ දෙකේ දියුණුව සලසා ගන්නා හැටියට සෑම දෙනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණ අපේ හැමෝටම.